සරණං ගච්ඡාමි। ဒ ුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි। ආගමික වතාවත් ඉටු කිරීම සමගම ඉතාම සතුටින් අපේ රටේ ගම්වාසී හිතවත් ජනතාව මේ ස්ථානයට පැමිණිලා මේ සමීර මහත්මයා ආරම්භ කරපු දන්සලට සහයෝගය වශයෙන් ඉඳගෙන ඒ ආහාරය භුක්ති විඳින ආකාරය අපි දකිනවා. මේ දන්සල සඳහා උදව් ආධාර කරනවා වගේම මේ භුක්ති විඳීමෙන් කරන්නේ ලොකු සහයෝගයක් දීමක් හැටියට අපි ප්‍රධාන කරන්න කැමතියි. අපිට ලැබෙන ආරංචි මාත්‍ර හැටියට අති විශාල ලෝරි ප්‍රමාණයක් ඔහු මේ සඳහා සූදානම් කරගෙන තිබෙන ආකාරය, ඒ වගේම ඒවා නිසි විදියට සකස් කර දීමට අවශ්‍ය විධි පොඩි අයගේ පිඟන් වලට පොඩ්ඩක් දාන්න කියන්න. පිරිසිදු විදියට ක්‍රමානුකූලව සිත් ගන්නා අයුරින් සකස් කරලා තිබෙනවා. මං හිතනවා මීට පෙර ආතුව දකින්න නොලැබුණු විදියට සෞඛ්‍ය ආරක්ෂක විධිවිධාන සියල්ල ආරක්ෂා කරගනිමින් ඒ දන්සැලට ආහාර බෙදෙන නියම විදියට සෞඛ්‍ය ආරක්ෂිත ආකාරයෙන් මෙම දන්සල පවත්වනු ලබන්නේ. ඒ වගේම වස් ව්‍යාපාරික ආසිරි මහතා සහ ඔහුගේ සොයුරත් අපි දකිනවා මේ ස්ථානයේ සිටිනවා. අපි එතුමත් අපි දකිනවා මෙවැනි උතුම් කර්තව්‍යයන් සඳහා නිරතුරුවම සහාය ලබා දෙන ව්‍යාපාරිකයෙක්. අපි එතුමාටත් අපේ ගෞරවනීය ස්තුතිය සමීර මහත්මයා අපි සිදු කරනවා. අපි මතක් ඒ වගේම ජයශ්‍රී මහා බෝධීන් වහන්සේ වැඩමුවේ එතුමාගේ දියණිය අතේ. ඒ නිසා ඉන්දියාවේ පහළ වෙච්ච මහා ශ්‍රේෂ්ඨ අධිරාජ්‍ය ධර්මාශෝක අධිරාජ්‍ය එතුමාණන් ලංකාවේ සම්බුද්ධ ශාසනය ප්‍රතිස්ථාපනය කිරීම සඳහා කිසියම් වැඩපිළිවෙලක් දියත් කළා නම් එහිදී ලංකාවට තමයි විශාලම වැදගත්කම වටිනාකම ලබා දුන්නේ. ඒ නිසා අද සම්බුද්ධ ශාසනයට සම්බන්ධ සෑම කෙනෙක්ම වෙසක් පුර පසළොස්වක පොහොය වගේම පොසොන් පුර පසළොස් පොහොය දවසක් ඉතාමත් අනර්ඝ.